කොහොම වුණත් මම 55න් විශ්‍රාම යන්න ඉඳෙද්දි විශ්‍රාම යන්න සුමාන දෙකක් තියෙදි හමුදාපති කරා කියන එක බොරු. මට විශ්‍රාම යන්න අවුරුදු 3කුත් සුමාන දෙකක් තිබ්බා. සුධර්මන් අහපු ඒ දේශපාලන නායකත්වය ගැන ඇත්ත වශයෙන්ම ඉතින් මටත් මේකට දායක වෙලා මේ වැඩේ කරන්න හම්බුනේ ඒ දේශපාලන නායකත්වය නිසා තමයි. නැත්නම් මම සමහර වෙලාවලට විශ්‍රාම යන්න දවස් 12ක් තියලා තමයි මට යුද හමුදා බාර ගන්න කිව්වේ. ඉතින් ඒක හන්දා මට මේ වැඩේ කරන්න අවස්ථාව හම්බ වුණා. එතුමාගේ අතිගරු ජනාධිපතිතුමාගේ මල්ලි ආරක්ෂක ලේකම් ඒ පුටුවේ නොහිටියා නම් ඊට කලින් ඒ පුටුවේ හිටපු යම් යම් අයගේ ඒගොල්ලෝ යුද්ධය ගැන මොන වගේ ආකල්පයක්ද දැරුවේ, කොච්චර තේරුමක් තිබ්බද යුද්ධය ගැන කියලා අපි දැකලා තිබුණා. ඕන කෙනෙකුට වෙඩි තියන්න, සුදු කොඩි තිබුණත් වෙඩි තියන්න, එවැනි පහත් කතා කිව්වනම් ඒ පහත් කතා කියපු අය බේරගන්න පපුව ඉස්සරහට දෙන්න මම ලෑස්ති නෑ. කෝ සන්ඩේ ලීඩර් කර්තෘ මාධ්‍යවේදිනී ෆෙඩරිකා ජේම්ස් මහත්මිය කියා සිටියේ තමන් ෆොන්සේකා මහතාගේ ප්‍රකාශය එලෙසින්ම පළ. ආයුබෝවන්. ජෙනරල් සරත් ෆොන්සේකා අවුරුදු 3ක් හිරේට ගියේ ඇයි? අදත් බොහෝ අය ඒ පිළිබඳ දන්නේ නෑ. බොහෝ අය හිතන්නේ මහින්ද රාජපක්ෂ මොහුව හිරේ දැම්මා කියලා. ඇත්තටම ෆොන්සේකා හිරේ ගියේ ඔහු කරපු බරපතල වරදකට. ඒ තමයි ඔහු විසින් හමුදාව පාවා දීමේ චෝදනාවට. ගෝටා ordered them to be shot කියලා. ඒ කියන්නේ ගෝඨාභය ඕඩර් කළා ඔවුන්ට වෙඩි තියන්න කියලා. ඔවුන් කියන්නේ මේ කවුද? LTTE සංවිධානයේ පුලිදේවන්, රමේෂ් සහ නඩේසන්. නඩේසන් කියන්නේ හිටපු පොලිස්පතිවරයා LTTE සංවිධානයේ. රමේෂ් කියන්නේ හමුදා නායකයෙක්, හමුදා කමාන්ඩර් කෙනෙක්. පුලිදේවන් අනිත් එක්කෙනා සාම නියෝජිතයා. මේ අය බාර වෙනකොට ආරක්ෂක හමුදාවට මේ අයට බාර දෙන්න වෙන්න එපා. සුදු කොඩි අරගෙන එනකොට මේගොල්ලන්ට වෙඩි තියන්න කියලා ගෝඨාභය ශවේන්ද්‍ර සිල්වට අණ කළා කියලා ඔහු සන්ඩේ ලීඩර් පුවත්පතේ ෆෙඩරිකා ජේම්ස්ට කියනවා. ලාල් වික්‍රමතුංගත් ඉස්සරහා තියාගෙන තමයි ඔහු මේක කියන්නේ කියලා මේ පුවත්පත වාර්තා කරනවා. සන්ඩේ ලීඩර් පුවත්පත කියන්නේ ඔබ දන්නවා රාජපක්ෂවාදී පුවත්පතක් නෙමෙයි කවදාවත්. උන් හැමදාම රාජපක්ෂ විරුද්ධ කඳවුරේ හිටියේ. ඉතින් ඒ පුවත්පතේ තමයි මේක වාර්තා කරලා තිබුණේ සිරස්තලය විදිහට. එතකොට මෙන්න මේකට නඩු අහලා තමයි මහාධිකරණය ඔහුට අවුරුදු 3ක් අච්චු කරන්නේ. මේකෙන් පස්සේ තමයි, ඇත්තටම මේක ප්‍රසිද්ධයි සුදු කොඩි නඩුව කියලා. මේකෙන් පස්සේ තමයි ලංකාවට මානව හිමිකම් සහ යුද අපරාධ චෝදනා විදේශ රටවල් එල්ල කරන්න පටන් ගත්තේ. මොකද මේ හමුදාවේ ප්‍රධානියා, ඒ කියන්නේ මේ යුද්ධය කරපු හමුදාවේ හමුදාපතිවරයා තමන්ගේ හමුදාව ගැන මෙහෙම ප්‍රකාශයක් කළාම විදේශ රටවල් කොහොම ප්‍රකාශ කරයිද? ඇත්තටම ඔය ශවේන්ද්‍ර සිල්වා වගේ අයට මේ මෑතකදී බ්‍රිතාන්‍ය වගේ රටවල් වලින් එහෙම තහනම් කරේ මෙන්න මේ චෝදනා පදනම් කරගෙන.